සුබ දවසක් වේවා යාළුවනේ. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සුපිරිම ඔයාලටම useful app එකක් ගැන. ඔයාලා ඒක හැමෝම දන්නවා ඇති. cryptocurrency field එකේ ඉන්නවා නම් ඔයාලා මේක ගැන අනිවාර්යෙන් දැනගන්න ඕනේ. මම කියලා දෙන්න යන්නේ මේක නොදන්න කට්ටියට trust wallet එකක් හදාගන්නේ කොහොමද කියලා. මොකද මේ cryptocurrency field එකට ගොඩක් කට්ටිය enter වෙමින් ඉන්නවා මේ දවස්වල. එහෙනම් මම හිතනවා ඒගොල්ලන්ට මේක හරිම useful වෙයි කියලා. මම ඔයාලට කියලා දෙන්න යන්නේ step by step trust wallet එකක් හදාගන්න විදිහ. ඒ වගේම මම facet pay ඊට පස්සේ tron link pro ඒ ඇප් තුනම හදන විදිහ වලට මම කියලා දෙන්නම්. ඒ වගේම මම VNDC එක ගැන වීඩියෝ එකක් කරා කලින්. ඒකේ airdrop එකක් තියෙනවා. ඒක දැම්ම කරලා තියාගන්න. මම ඒක අප්ලෝඩ් කරලා තියෙනවා කොහොමත් මේ වීඩියෝ සෙට් තුන අප්ලෝඩ් කරන්න කලින්. ඒ වගේම යාළුවනේ මෙතන Antusdt site එකකට මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වගේම firoyxt.com මේවා දැන්ට සුපිරියටම කරගෙන යනවා. මේකේ airdrop එක තාම කරනවා. ඒ වගේම firoy එකේ ROI tokens දෙන කතාවක් යනවා. ඉන්දවල එකෙත් දැම්ම KYC කරලා තියාගන්න. Antusdt එකේන සුපිරිම profit මේ දවස්වල ගෙවනවා නියමෙටම. ඔයාලත් කැමති නම් ඩිපොසිට් එකක් කරලා ගන්න profit එක ගන්න. ඒ වගේම යාළුවනේ මම ෆෝන් එකෙන් මයින් ගන්න පුළුවන් coins ගැන වීඩියෝ සෙට් එකක් කරලා තියෙනවා. මේ playlist එකට ගියාට පස්සේ ඔයාලට ඒවා ඔක්කොම ටික මම playlist වලට add කරලා තියෙන වෙන වෙනම exchange site, mining app, TRX sites කියලා ඔයාලා ඒවා බලලා වැඩි කරගන්න. එහෙනම් යාළුවනේ අපි දැන් යන් අද වීඩියෝ එකට. ඒ වගේම යාළුවනේ ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා. මෙන්න මෙතන subscribe කියන එකට පොඩි touch එකක් දීලා මෙන්න මේ bell එකට පොලෙන් ගාගෙන යන්න යනකොට ඔයාලා my content එක කැමති නම් සහ ඔයාලට දිගටම මේ වගේ videos බලන්න ඕන නම් විතරක් ඔයාලා ළඟටම ගෙන ගත්ත හැකි මේ bell එක touch කරලා තියාගත්තොත් නැත්නම් පොලෙන් ගාලා තියාගත්තොත් අපි දැන් යන් අද වීඩියෝ එකට. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මම යට description box එකේ සහ pin comment එකක් විදිහට දාලා තියන්නම්. මේ trust wallet එකේ link එක ඔයාලා එකකින් ඇවිල්ලා download කරගන්න. නැත්නම් ඔයාලා trust wallet කියලා ගහපු ගමන් play store එකේ හරි app store එකේ හරි මේ app එක එනවා. ඊට පස්සේ ඔයාලා download කරලා install කරගන්න. මම ඊට පස්සේ ඇතුළට ගිහිල්ලා අපි වැඩේ කරගන්නේ කොහොමද කියලා බලමු. ඊට පස්සේ යාළුවනේ ඔයාලා ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. ඔයාලට wallet එකත් ඉස්සර තිබ්බයක් නම් log වෙන්න ඕන නම් මෙන්න මේක දෙන්න. මම ඔයාලට කියලා දෙන්නේ අද wallet එකක් හදාගන්නේ කොහොමද කියලානේ. මම ඒක එහෙම කියලා දෙන්න. මම මේ wallet එකට log වෙන විදිහ trust wallet part 2 කියලා එකක් ගේන්නම්. ඊට පස්සේ යාළුවනේ create new wallet දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේවා ඔයාලට ඕන නම් කැමති නම් කියවන්න. මෙන්න මෙතන ඊට පස්සේ ටික් එකක් දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන continue කියන එකට touch එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන backup your wallet now. ඒ කියන්නේ ඔයාලා ඊට පස්සේ ඒ කියන්නේ දැන් මෙතනින් පස්සේ step එකේ ඔයාලට වචන 12ක් දෙනවා. ඒ 12 ඔයාලා කොහේ හරි කොලේක හරි මුකේක හරි ලියා ගන්න ඕනේ. ඒ වගේම යාළුවනේ මම හිතන්නේ මේකේ ඔයාලට පෙන්වන්නේ නැතුව ඇති screen recorder එකේ. මම ඔයාලට screenshot දාන්නම් මේ වගේ. මම දැන් screenshots ගහ ගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන ටික් එකක් එන්න එතන ටික් එක දාගන්න. ඊට පස්සේ continue දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න ඔයාලට පේනවා වචන වගේක් තියෙනවා දීලා අකුරු 12ක. ඊට පස්සේ මෙතන copy කියලා තියෙනවා. එන්න එතන touch එකක් දී ගන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන continue කියන එකට ඔහොම touch එකක් දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ තිබ්බ විදියට තෝරන්න තමයි තියෙන්නේ. යාළුවනේ මෙන්න මෙතන යටින් done කියන එක දෙන්න. ඒවා තෝරන්න ඔයාලා මෙන්න මේ හරියේ ඇති වචන 12 ඒවා පිළිවෙල ටච් කරන් යන්න. වැරදුනොත් එහෙම ඒකට ආපහු ටච් එකක් දෙන්න. එතකොට delete වෙලා යනවා. තෝරන තැනට ගිහිල්ලා ඒ වචනේ වැරදුන වචනේ ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඒක ආපහු නැති වෙලා යනවා. ඊට පස්සේ done දෙන්න. ඊට පස්සේ යාළුවනේ මම හිතනවා දැන් මෙතන ඉඳලා ඔයාලට පෙන්නනවා ඇති. ඊට පස්සේ මෙන්න close එකක් හරි මෙන්න මෙතනින් done කියලා හරි දෙන්න. ඊට පස්සේ මේ enable දෙන්න. ඔයාලට notification මේකේ ගෙන ගන්න ඕන. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙහෙම තමයි ඔයාලගේ wallet එක පෙන්වන්නේ. ඔයාලා සාර්ථකව දැන් wallet එකක් හදාගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලට ඕන currency තෝරගන්න මෙන්න මෙතන මේ කැලි වලට යන්න.
ඊට පස්සේ ඔයාලට ඕන ස්මාර්ට් චේන් BNB ඊට පස්සේ අපි XRP එකත් ඔන් කරගමු. Bitcoin Cash, Litecoin, Matic, .xlm, tron ඔයාලට ඕන කරන්සි සෙට් එකේ තියෙනවා. සර්ච් කරලා ගන්න තියෙන USDT ඒවයි ඔක්කොම තියෙනවා. ඔයාලට හරිම ලේසි මේක කරගන්න. එහෙනම් යාළුවනේ මම ඔයාලට ට්‍රස්ට් වල part 2 එකෙන් ගෙන්නම් කොහොමද මේක ඇතුළේ log වෙන්නේ කියලා. ඒ වගේම යාළුවනේ ඔයාලට අර අතනදී එන වචන 12 කියන්නේ pass phrase එක ඔයාලා කෙලින්ම copy කරන් ගිහලා Telegram එකේ saved message වල තියාගන්න. නැත්නම් ඔයාලා කොල කෑල්ලක ලියන්න එපා. ගෙදර බිත්තියක හරි පෑනකින් ලියන්න. එතකොට ඒක කවදාවත් මැකෙන්නේ නැහැ. paint ගද්දි විතරක් ඔය හරි ෆොටෝ එකක් ගහලා save කරගන්න. අපිට screenshot ගන්න දෙන්නේ නැහැ. ඒකයි කොපි කරගන්න දෙනවා. හින්දා Telegram එකට ගිහලා save කරගන්න. එහෙනම් යාළුවනේ ඔයාලා සම්පූර්ණ වීඩියෝ එක බලුවා නම් තේරෙන්න ඇති කොහොමද වැඩේ කරගන්නේ කියලා. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එකට කැමති නම් හොඳයි කියලා ඉඳලා නම් like එකක් දාලා comment එකක් දාන්න nice කියලා. ඊට පස්සේ share පාරක් දාලා යාළුවන්ට බලන්න. subscribe පාරක් දාලා ඊට පස්සේ එන bell එකට පොල් එකෙන් ගාගෙන යන්න. එහෙනම් යාළුවනේ සුබ දවසක්.